Piru FM. Patirul! ಪಲ್ಲೆ ಗುರುವಿನ ಸದ್ಯಕ್ಕಿನವನಿಗೆ ಅಡಿಯೇ ತುಳಿ. ಕ್ಯಾಂದಸಿರಿ ಕ್ಯಾಂದಸಿರಿ ಅಮ್ಮಪ್ಪ ಮೂ ಹಾಲ್ ಗೋಣಿಯ ಕುಡನೇದ ಮೇ ನಿಧಿಯಗನೆ ಇನ್ನೆ ಗುರು ಕಡೇ ಮಸ್ತ ಬಾಲ್ದು ನಾನು ಮೆಹಮ ನಿದಾಗತ್ತಾಮ ಕ್ಯಾಂದಸಿರಿ ನಗಿಟ ಹಾಂ ಮೊಗದ ಏಪಾರಂಬ ದೊಡವಣ್ಣೆ ಹಾ ಹಾಲ್ ಮುಟ್ಟ ಉಡದ ಅಪಲ ಹೀನೆಂ ಕಿಯೋನ ದೇಪಾರ ನಗಿಟ ಹಾಂ ಮುದಲಾಲಿ ನೇ ಮುದಲಾಲಿ ಮೀ ಅಪಿಗಾವ ಮುತು ಸಂಬನೇ ನೀದ ಈ ನತಿ ಹಾಲ್ ಸುವಂದೇಲ್ ಮರ್ತವಾಳು ಎಮ ನೇನಿ ಈ ಕೈವಂ ತಲಿ ದೆನ್ ಏವನ ಟ್ರೆಂಡಿಗ ಮುದಲಾಲಿ ದೆನ್ ನೇನಿ ಮೀ ಕ್ಯಾಂಡಸಿರಿ ಮಾರ್ಕೆಟಿಂಗ್ ಪೆತ್ತ ಪಟ್ಟ ನೀತಿಂ ಏಗನಿ ಅವ್ವ ಉಂಬೇ ಮಾರ್ಕೆಟಿಂಗ್ ಎನ್ ಸೇಲ್ ಪೆತ್ತ ಪಟ್ಟ ಗೀಲ ಮಂದನ ಗತ್ತೆ ಅರ 750 ಕಿಲೋ ಏಕಟ ಕಿರಣ ಗಿರಿಲ್ಲೆನ್ನೆ ಮೇ ಏಕನೆ ಮೇ ಕೊಲುವೋ ಅಮ್ಮಪ್ಪ ಮಂ ಉಂಬೆ ಅಹನ್ನ ಹಿಡಿಯ ಕೌದ ಬಂ ಉಂಬಟ ಕೆಂದ ಸಿರಿ ಕಿಯಲ ನಮ ದಮ್ಮೆ ಅಬೇ ತಾತ ರಟ ಹಿಟ ಪುಗಾಲಿ ಗೆದೆತ್ತ ಲಿಯುಂಗೆ ನಾಪು ತಪಲ್ ಮಾವ ತಮೈ ಮತ ನಮ ದಾರ ತಿಯೆನ್ನಿ ಅಕ್ಕದ ಆ ಹಬಾಡ ಮ ಮೊಕದ್ದ ಬಂ ಒಯ ಕೆಂದ ಸಿರಿ ಕಿಯನ ನಮೇ ತೇರುಮ ಉಂಬಲಗೆ ಅಮ್ಮ ಹಲಪ ಹೆಮ ತಂಬುವದ ಮೇ ಕೆಂದ ಸಿರಿ ಕಿಯಲ ನಮ ದಮ್ಮೆ ಇಗುನಿ ಮಿಹಿಮೈ ಮುದಲಾಲಿ ಕೋಮದ ಮಂ ಇಪಜಿಚ್ಚ ಗಮಂ ಕತ ಕಪಲ ಹಿನಾವತ್ ದಾಲ ಪಿಯುಂ ಮಾಮ ತಿಯ ಬಲನ ಕೊಟ ತಮೈ ಯಾ ಕಿಯಲ ತಿಯೆನ್ನಿ ಮುಳು ಗಮತಮ ನಿಮೈ ಮೇ ರತತಮ ಸಿರಿಯಾವ ಕೆಂದನೆ ಹಿನಾವತ್ ತಿಯೆನ್ನಿ ಮೇ ಬಬಾದ ಕೆಂದ ಸಿರಿ ಕಿಯಲ ನಮ ದಾಲ್ನೆ ಕಿಯಲ ಮೇ ಸಿರಿಯಾವ ಕೆಂದನೆ ಹಿಂದ ತಮೈ ಉಂಬಟ ಕೆಂದ ಸಿರಿ ಕಿಯಲ ನಮ ದಾಲ ತಿಯೆನ್ನಿ ನೇದ ಔ ಹೆಮೋಮ ಕಿಯನು ಮುದಲಾಲಿ ನಮಟ ಅರುತಕ್ ನಮ್ ಕೆಂದ ಸಿರಿ ದಿಹಾ ಬಲನ್ನೆ ಕಿಯಲ ಸಿರಿಯಾವ ವೆಕ್ಕರಿನವಲು ಕೆಂದ ಸಿರಿ ಏ ಮುದಲಾಲಿ ಉಂಬೇ ಅವೆ ಕೆಂದನೆ ಸಿರಿಯಾವ ಹಿಂದದ ಮಂದ ಬಂ ಕಡೆ ದವಸಿನ ದವಸ ಬಂಕೊಳೊತ್ ವೇಗನೆ ಅನವಾನೆ ಮಗೆ ನಮ ಹಿಂದ ವೆನ್ನೆ ಬೇ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಅಮ್ಮಪ್ಪ ಮುದಲಾಲಿ ಮಾತ್ಯಗೆ ನಮ ಮುಖದ್ದ ಮಗೆ ನಮ ಇದಿಂ ಅವ ರಟಮ ದನ್ನು ಅಗುಣ ಸಿರಿನೆ ಹರಿಯದ ಹರಿನೆ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಮುದಲಾಲಿಗೆ ನಮ ಅಗುಣ ಸಿರಿ ಕಿಯನ್ನಿ ಸಿರಿಯಾವದ ಅಗುಣಾಯಿನಿ ಇದೆ ಮಗೆ ಕೆಂದನ ಸಿರಿಯಾವೇ ವೆಳತ್ತಿಯದು ಮುದಲಾಲಿಗೆ ಅಗುಣಿನ್ ಸಿರಿಯಾವ ಕೆಪೆನವನಿ ಮೂಯಾಕೋ ಅಣ್ಣನ ಕರೋಲ ಬ್ಯಾಟರಿಗೆ ಸುದ್ದ ಕರಹ ಬೇ ಸಿರಿಯಾವ ಮುದಲಾಲಿ ಮಹತ್ಯದ ಕೇಂದ್ರ ಗಿಯಾಮ ಕರೋಲ ಬೆಟ್ಟಿ ಸುದ್ದ ಕರನ್ನ ಮನಿ ದೆನ್ನಿ ಅಯ್ಯಗು ಕ್ಯಾಂದ ಸಿರಿ ಮೆಹಾಟ ವರೆಂ ಏ ಮುದಲಾಲಿ ಮಹತ್ಯ ಕೌದ ಮೇ ಕರೋಲ ಬೋರ್ಡ್ ಎಕ ಗೆಹುವೆ ವಿನ ಕೌದ ಇತಿನ್ ಮಾರ್ಕೆಟಿಂಗ್ ಒಸ್ತಾರ್ ಕ್ಯಾಂದ ಸಿರಿ ಮಿಸ ಪಟ್ಟ ನೀದು ಮುದಲಾಲಿ ಪಟ್ಟ ಪಟ್ಟ ನೆಮೆ ಬೋ ಎಹೆಂದಲ ಪಟ್ಟ ಗಹನ್ನಿ ದೆನ್ನೆ ಏ ಮಗು ಮುದಲಾಲಿ ಮಹತ್ಯ ಯಾಕೋ ಮೆಹೆಮ ಬೋರ್ಡ್ ಗೆಹುವಾಮ ಕರೋಲ ಗನ್ನ ಮಿನಿಸ್ಸು ಏಯಿದ ಕಿಯಲ ಗಿಯಹಾಂ ಅರಿ ಮುಖದಿನ ಮಿತ್ರ ತಿಯನ ಕೇಸ್ ಎಕ ನಿರ್ಮಾಣಾತ್ಮಕ ಸಿತಿವಿಲಿ ಕ್ಯಾಟಿಕಲ್ಲ ಎಲ್ಲಲ ವೇಲಲ ಒಯ ಕರೋಲು ಬೂಟ್ಟಿ ಗೆಂದಿ ಬಲ ಪರಯ ತೋರಾ ಗಂ ಕೀಲಂ ಓಮ ಗಹನು ಅದ ಬಲ ಬೋರ್ಡ್ ಅರಿ ಮುದರಾನಿ ಮಾತ್ಯ ಮೇ ತಿಯನ ಕರೋಲ ತಮೈ ಬೋಟ್ಟಿ ಗೆ ಗೆವಿ ಬಲ ಪರಯ ಉಟಾ ಪರ ಏನದ ವೆಡಿ ಪುರ ಯಯನ್ನ ಕಾವಿ ಹೋಮದ ಮಂದ ಮುದರಾನಿ ಮಾತ್ಯ ತೋರಾ ಗಂ ಕೀಲಂ ಯಹೋ ಮೇ ಮಂಗ ಗನ್ನಸಿರಿ ಮುದರಾನಿ ಮಾತ್ಯ ವಡಕ್ ಕರನಕೊಟ ಹೊಂದಟ ಹಿತಲ ಬಲಲ ಪರಿಸ್ಸಮಟ ಕರಹ ಹೊಂದೇ ಹರಿ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಮಂದೆನ್ನ ಎಲಾಗನ ಅಯ್ಯಗೋ ಇಸ್ತನ ಇಲುಲು ಲಲ್ಲ ತತ್ತಕ ಗೆಹುವ ಏಕ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ದಕ್ಕಿ ನೆದ್ದ ಬಲಮು ಬೆ ಏಕವಾದ ಹರಿಯಟ ಗೆಹುವದ ಕೇಳ ಯಂಗು ಮುದಲಾಲಿ ಪೆನ್ನನ್ನ ಮಗೇ ತಿಯನ ಸಿಯಲುಮ ವೆಲಂದ ಪ್ರವರ್ಧನ ಸಂಗವನು ಕುಸಲದ ಒಯ ಇಲುಲು ಲಲ್ಲ ಹರಾಮನ್ ತೊಟ್ಟ ದಾಲ ತಿಯನ್ಯೋ ಆಬಾ ಏ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಅರ ಮೊಕದ್ದ ಬೋಲ ಅರ ಗಹಲ ತಿಯನ ಇಲುಮಾಸ್ 500 ರೂಪಾಯ ಹಟಾಯ್ ಕೇಳ ಅಪೇ ಕಡೆ ಕೊಹೆದ ಬಾ ಇಲುಮಾಸ್ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಕಲಬಲ ವಿನವನಿ ಬಲನ್ನ ಅರ ಬೋರ್ಡ್ ಗೆ ಗಹಲ ತಿಯನ್ನಿ ವೆಟ ಕೊಡು ವಲಟ ವೆಟ ಕೊಡು ವಲ ಇಲುಮಾಸ್ ಗುಣ ತಿಯನವನಿ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಏಮೈ ಅರ ಯಕಡ 530 ಕೇಳ ಗಹಲ ತಿಯನ್ನ ಎತಕೊಂಡ ಏ ನಿವಿತಿ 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 ತಮೈ ಬಂ ಒಹಮ ಯಕಡ 530 ಕೇಳ ಬೋರ್ಡ್ ಗೆ ಹುವಹಮ ಪರಣ ಯಕಡ ಏಕತು ಕರ್ಣ ಕೌರು ಅರು ಮನುಷ್ಯೆ ದೆಕ್ಕೊ ಮೆತೆಟ ಕಡಾಗನೆ ಯಕಡ ಲಾಭೆಡ ತಿನೋ ಕೇಳ ಬಕ್ಕೊಳೋ ಕರಣಿ ಹುವಗೆ ವಡ ತಮೈ ತಿಂ ಅನೆ ಅಮ್ಮಪಾ ಉಟ ಏಕತ್ ಎತ್ತ ನೀದ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಮಲ ಗೊಂಡರೆ ಮಮ ಗಹನ್ನ ಹೆದುವೆ ಮುದಲಾಲಿ ಮಾತ್ಯ ಮಲಕಡೆ ನೊಕನ ಯಕಡ 530 ಕೇಳ ಅರ ಅರ ಮೊಕದ ಅರ ಸುವಬರ ಯುಗ ದಿವಿಯಕಡ ವಾಟ್ಟಾಕ ಹೊಂದೈ ಕೇಳ ಗಹಲ ತಿಯನ್ನೆ ವಟ್ಟಕ ಯನವ ಹೊರಹಿಂದ ಎಮ ಗೆಹುಯಿ ಒಯ ಕಟ್ಟಿಯ ಪುರಕ ಕಾರಂಗಿಯ ಅಮ್ಮಪ್ಪ ಹೊಂದ ವೇಲಾ ಟೊಂಬ ಕಿವೆ ಯಾಕೋ ತಾಪೊಡ್ಡೆ ಮಾತರ ಯನವನೆ ಅತ್ತಗಿಯ
මේ කැන්ද සිරි පොඩ මෙහාට වරෙන්. හැම දරයි පොඩක් ඉන්න මේ ඉඟුරු විස්කෝත්ත කාලේ වරනකම්. ඉතා සාධාරණ විදියට ලාභ ලබන ආකාරයේ වැඩපිළිවෙලක් මේ කඩේට ඕනේ. හොඳේ පොඩ්ඩක් බලලා හිතලා ගියාන්. ඔව් මොනවද මුදලාලි මේ කැන්ද සිරිත? මාකටින් කියන්නේ මුදලාලි මහත්තයා ඉතින් බදාද පොලෙන් පටන් ගත්තාම සුපර් මාකට් දක්වා. ඔව් මුදලාලි ඉන්නකෝ මම ගේම ගහලා පෙන්නන්න. පාරිභෝගිකයට ඇඳින්න ගහන්නේ මං. ඔව් මේ ඉතා පරිස්සමෙන් දැහැමින් සෙමින් හොඳේ. හා මුදලාලි මහත්තයා මේ පාරිභෝගිකයට විතරක් ඇඳෙන්න තිබ්බහම ඇති ඈ. හා පාරිභෝගිකයාගේ මට ඇඳෙන්න කන්න හැම ලෑස්ති කරන්න එපා උඹ හොඳේ. මුදලාලි මේ කැන්ද සිරි සුවර නැද්ද? හා මේ අර නෝණ කෙනෙක් කෙන පොඩ බලහන්. හරි හරි. ආ එන්න නෝණ. මොනවද ඕන? බඩුලා ඉස්තුව දෙන්න පටගාල ස්කෑන් කළ බඩු ටික දාන්න. එන්න නෝණ. එහෙමද කියලා ලයිස්තු එකක් ලියන් ආවිනේ. මත්තකෙන් තමයි ගන්න ඕනේ. මත්ත බිත්තර පහක් දානි ගම්බිත්තර තියනවද? ගම්බිත්තර තියනවද නෝණ? buy one get one free. ඒ කියන්නේ එකක් ගත්තම එකක් නොමිල දෙනවද? නෑ නෝණ. නොමිල නෙමෙයි. සල්ලි ගන්නවා. get one free කිව්වේ මේ බලන්න මේ පත්ත ගම්බිත්තර නෝන මේ බිත්තර දෙක එකට ඇලිලා තියෙන්නේ අනිකම ගම්බිත්තර නෝන ඌ අම්මපා එකක් ගන්නකොට එකක් ඇලිලා තියෙනවා නම් ඒකටත් ඉතින් සල්ලි ගන්නවා එහෙම යෝ කිකිලි කිව්වේ කොබලන්න ආ මේක බිත්තරේ බින්දිලා සාර වලින් නේද අනිත් එක ඇලිලා තියෙන්නේ ඕ ගම්බොඩක් ලීක්දලා නෝනට කියන්නේ අපේ කඩේ බෑ ගලවන ගම්මදි වෙලා මේ ගම්බිත්තරයක් කඩලා අරන් ඇලිවි ඒකයි අයියෝ මම අහන්නේ ගමේ හදන කිකිලියන් දාන බිත්තර නැද්ද? අනේ ඔව් නෝනා. ආයි තින් කන බොන දේවල් වලට අපි වංචා කරන්නේ නෑ නේද? මේ ගම් බිත්තර. ගමේ හදන කිකිලියන් දාන බිත්තර. දෙයිය අප්පා. බොරුණක් කිකිලියන්ගෙන් අහන්නකෝ. ඔය කොහොම කිව්වත් මට ෆාම් බිත්තර අඳුරන්න පුළුවන් ඔකේ. මේ බලන්නකෝ. මේ හැදේ පාටයි ෆාම් බිත්තර වලනේ තියෙන්නේ. අනේ රත්තරන් නෝනා මේවා ගමේ බිත්තර. දෙයිය හමුදුරු අප්පා. චුවර් ජහනවා ගමේ කියන්නේ හෝමාගමේ හෝමාගම ෆාම් එකක පිටතර දිලා ඉන්නට වෙන්නේ ෆාම් එක තියෙන්නේ තනි කරම ගමේ ඕ කැන්ද සිරි මුදලාලි මහත්තයා මෙහාට වරෙන් බොල බොරු මාකටින් කෑලි දාලා බිස්නස් නැති කරගන්න නැතුව තියෙන බඩු බලලා ඇත්ත කියලා යාප්පුවෙන් විකුණන්න බලහන් මුදලාලි මහත්තයා මේක තීරුම් ගන්නකෝ අද කාලේ බිස්නස් කරනවා කියන්නේ බොරු කියන්න ඕනි බොරුවක් කිව්වේ නැත්නම් කස්ටමර්ට අපි ගැන විශ්වාසෙ නැති වෙනවා. ඔව්. ඒවද? එහෙනම් ඔබ බොරු කියලා මාට්ටුනහම ඔබම කුටි ගහන් ඈ. මේ අහිංසක මාව හවුල් කරගන්න එපා ඔවට හොඳේ. ඉලාලි මහත්තය බය නැතුව ඉන්නකෝ. අන්න අර නෝනා බලනවා මේ පැත්ත පොඩ බලහන්. Excuse me. ආ නෝනා බිත්තර නේද? මට බිත්තර එපා. මට කරවල ගන්න ඕනි. ඉතින් රත්තරන් සුදු නෝනෝ කරවල ගම්මුකෝ. මොනවද තියෙන කරවල? මට ටික fresh dry fish තමයි ඕන. නෝනට කියන්න අපි ළඟ තියෙන්නේ ෆිෂ් ඩ්‍රයි ෆිෂ් විතරයි. නෝනට දෙන්නද රයිස් ෆ්ලයිස්. What? ඒ මොනවද යකඩු? ඒ හාල් මැස්ස නෝනා. රයිස් ෆ්ලයිස්? ඕ ඒවද? අපෝයි පයව ඊත් කෑව. වෙන මොනාරි දෙන්න? එහෙනම් නෝනා සිලෙක්ට් ෆිෂ් දෙන්නද? සිලෙක්ට් ෆිෂ්? මට හරියට මතක නෑ අයියෝ ඒ මොනවද? සිලෙක්ට් කියන්නේ තෝර නෝනා තෝර තෝර. තෝර එපා. I hate තෝර. වෙන රසයක කියන්න බලන්න. මම කරෝල එච්චර නෝන බැටි තොණ්ඩේ 100ක් දාන්නලා පට්ට රයිලා බයි ඈ අන්නේ නම මම මච්ච කෙර කෙර හිටියේ මේව දෙන්න how much වෙනවද එච්චර නෑ නෝන 250 රුපීස් වෙන්නේ මම කියන්නේද දැනට dry fish එපා පපඩම් තියනවද පපඩම් තියනවා නෝන important indian එක තියනවා netherland එක තියනවා මොනවද අනේ කියන්නේ local එක නැද්ද මම කන්නේ අපේම විතරයි මම අපේ කමිට ගොඩක් ගරු ඒකද සල්ලි නැති අන්දෙන් දන්නේ නේද මේ නෝනා ඒව තියෙනවා normal packet එක තියෙනවා 60යි ඉස්සො දැල්ලෝ කරවල flavor එක තියෙනවා ඒකත් 60යි මොකද්ද මැඩම්ට ඕනේ මට dry fish flavor එක දෙන්නකෝ අම්මෙන් හෙට අනෝන පපඩම් packet එක මම යන්න ඕනේ ඕකේ බයි ටඩා හම්මිය කියන්න කරෝල කූඩේට යට වෙලා විකුණ ගන්න බැරුව තිබ්බ පපඩම් packet එක වඩාගෙන අරන් ගියේ ඔන්න මාගදී ඒකනේ පිසකේ ස්වදවන ඇඹුල් කෙසෙල් සම පැහැපත් වන ගස් ලැබු තරබාරු කමින් මිදෙන්න අන්නාසි මුතුන් දඩ දෙපලකට ලාහුළු අයියෝ කන්නසේරි ළමයෝ
මුදලාලි මහත්තයා. ඒ පාරම්බ මොකද්ද මේ පළතුරු වලින් ලෑස්ති කරන්න යන කෑම වේල මට පොඩ්ඩක් කියහන්. මුදලාලි මහත්තයා මෙහෙමයි. රූපලාවන්‍ය පැත්තෙන් මාකටින් කරන්න පුළුවන් ඕනි මේකක්. ඔය මඩ එතනින් ගියාම ගස්වල පොතු, එතනින් ගියාම ගස්වල පස්පංගු, එතනින් ගියාම පළතුරු, එළවලු. ඒව ඇරුණාම මුදලාලි මහත්තයා තව ගොඩාක් දේවල් වලින් බියුටි කචල් වැඩ වලට ඕනම දයක් මාකට් කරන්න පුළුවන්. මාත් දැකලා තියෙනවා බං ඔය තලත් දැනි අම්මන්ඩිලා. ඒගොල්ලෝ තමයි වැඩිම බියුටි කචල් වලට ඒකනේ කන බොන හැම එකක්ම මූනේ උලනවා බං. මුදලාලිද කියන්නේ අපේ ආච්චි තොමයි. අම්මපා. ඔව් එයා කෙල්ල වෙන්නමයි බලන්නේ. එළවලු පළතුරු ඇරුණාම ඔය යෝගට්, මීගිරි, කිරිපැණි, චොකලට් උඹා කිව්වා වගේ ඔය බියුටි කචල් පැත්තත් නරකම නෑ බං. ඒක තමයි මං කියන්නේ. මුදලාලි මහත්තයාට කියන්නේ දැන් ඔය අපේ ආච්චි. ඔව්. වයස අවුරුදු 85යි. ඔව්. තාම ගොඩබර තම්බල මූනේ උලනවා. කුරුලෑ යන්න. එහෙම දුඹලා ආච්චි. එහෙමයි මුදලාලි. ඈ මුදලාලි අපි ට්‍රයි කරන්න ඕන අපේ කඩේට ඇදලා ගන්න කාන්තා මූලික වෙළඳ ප්‍රජාවක්. ඕ මුදලාලි මහත්තයාට කියන්න ඔය දෙගල් පවුරු පිරිමි අපේ කඩේට ආවට වැඩක් නෑ මුදලාලි මහත්තයා. එයාලා පවුල ලියලා දුන්න ලිස්ට් එක අරන් එනවා විතරනේ. විතර බලේ අත්පත් කරන් ඉන්න කාන්තාව කඩේට ගෙන්වා ගැනීම තමයි අපේ මූලික පරමාර්ථය වෙන්න ඕනේ. ඒ කියන්නේ මුදලාලි මහත්තයා අපේ ඉලක්කගත පරිභෝගිකයා කාන්තාව. යකෝ මූ දන්න දේවල්. මං ගොඩක් දේවල් දන්නවා. අම්බර කතා කරලා මහන්සි තැතිනේ. ඔන්න ගේගිරිය කහංකෝ. එපා මුදලාලි දැන් එපා. එහෙම කොවන් එපා. අනේ දැන් ඩිංගකට ඉස්සෙල්ලා බිස්කට් පැකට් එකක් කඩන් ගෑව මේ ගේල්ගෙඩි පහක් එක්ක. බඩ පිරෙලා තියෙන්නේ ඒකයි. හරියට හරිනේ. බිස්කට් වල ලාභේ කෙහෙල් මලේ ලාභේ දෙකම හරිනේ. මුදලාලි. එන්න මහත්තයා. මේ ක්‍රීම් වර්ග තියෙනවා යන්. සර් ක්‍රීම් වර්ග තියෙනවා. බබාලටද නෝනලටද? මේක මේ බබෙක් කියලා හිතන් ඉන්න නෝන කෙනෙක්ටෝ. ඒ අම්මෝ ඒ වගේ ක්‍රීම් කොච්චර තියෙනවද මහත්තයා? හොයන්නේ මොකද්ද? නමක් තියෙනවද කියන්නකෝ. ආ පොඩ්ඩක් ඉන්නකෝ මල් ලියාගෙන ආවා. සාක්කුවේ නෑ ඒ වෙන එක. මේ තියෙන්නේ ගෝජස් දැන් නේබර්. ගන්නපා මහත්තයා. ගන්නපා. නෝනට ආදරයක් තියෙනවා නම් ගන්නපා. තනිකර සත්තු තෙල් අඩංගු ග්‍රීස් ඔය තියෙන්නේ. ඔව්. ඈ එහෙමද? ඔව්. නෑ මේ මං නෝනට ආදරේ නෑ. ඒ ක්‍රීම් එක දෙනවකෝ. මෙහෙමයි මහත්තයා. ඈ මං මහත්තයාට දෙන්නම්. හැබැයි මහත්තයා මහත්තයාගේ නෝනගේ මූණේ පළුවක් ගිහිල්ලා වෙදකම් කරන්න ගියොත් ඒකට ගාස්තුව ඩබල්. ඈ ඔව්. මොකද කියන්නේ? සම පහපත් වෙන ගස් ලබු දෙන්නද? කිලෝ එකක් 150යි. ඈ දෙනවා ඔන්න ඒ ගස් ලබු කිලෝ දෙකක්ම. මේ මුදලාලි මහත්තයා. මොකෝ? ඔක්කොම හරි. කඩේ නමත් හරි මුදලාලි මහත්තයා. ඒ මොකෝ? අපි කඩේ නම පොඩ්ඩක් වෙනස් කරමුද කියන්නකෝ. මොකද්ද බං කඩේ නමේ තියෙන අවුල? ඔය සෝප් පොඩේ නම තියෙන්නේ ජම්බල ගහ යට සහන කඩේ කියලානේ බෝඩ් එක ගහලා තියෙන්නේ. ආ දැන් මුදලාලි මහත්තයා ජම්බල ගහ බැරිලා කොයි ගහරෙද? දැන් තියෙන හරි හරි ඒ ජම්බල කොට්ටම් කරහන්කො එතකොට වැඩේ ඉවරනේ. ජම්බල කොට්ටම් කරන්නේ බෑ මුදලාලි මහත්තයා. ඔන්න දොඩම් වගේ ගහක්වත් තිබ්බනම් ට්‍රයි එකක් දෙන්න තිබ්බා. අනික මුදලාලි මහත්තයා ඔය සහන කියන නම යන්නෙම නෙවෙයි. අයි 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 මොකෝ මොකෝ බස සහන යන්නේ කියන්නේ මොකෝ? නෑ මම නෙමෙයි කියන්නේ. ගමේ මිනිස්සු කියන්නේ. ඕක සහන කඩේ නෙමෙයි සහගහන කඩේ කියලා කියන්නේ. හරි හරි මේ කඩේ නම වෙනස් කරන්න කලින් අන්නරේන කස්ටමර්ගේ ඔළුව වෙනස් කරලා බඩු ටික හරියට විකුණහන්කෝ. හා මුදලාලි පොඩ්ඩක් එහාට යන්නකො. එන්න මැඩම් මොනවද උනේ? මැඩම් වගේ සිරියාවන්ත සුකුමල ලද බොළඳ රුවෙන් අගතම්පත් කාන්තා රත්නයකට අපේ කඩේ මොනවද නෝන මහත්තයට ඕනේ? මං කන්න අහුවේ සමතක වුණා. අයියේ අවස්තේ ඔය මොනවා හරි දෙන්නකො. යකෝ මේ නම් ඊට දැන් අවුරුදු 90ක් පැනලා ඇති. මේ මූරෙක් වගේ ඉන්න මට අයියේ කිව්වේ. නෝන මහත්තයා අපි එළවලු වලින් පටන් ගමු. යුග දිවි සතුට කරන වට්ටක 500යි. හිරෝ එකක්ම දාන්නකො. මේ නම් එතකොට හැම රංගම් පාට වෙන පතෝර දාන්නද? එහෙම නැත්නම් හැම ඇද්දල පාට වෙන ගෝවා දාන්නද? දැකම දාන්න. මාසියෙන් මාසුවට කන්න බැරියයි. ආ කන්න නැතුනිද? මම චප්ප කරලා ඇඟේ ගන්න ඉඩමි. හරි කිලෝ එකක් වැඩි කරලා දාමුකෝ. තව දාමු නේද මේ
හිසකෙස් වඩවන ඇඹුම් කෙසෙල් ඇවරියයි, සම පැහැපත් වන ගස් ලැබු කිලෝ එකයි, ඇඟ ස්ලිම් වෙලා ඇඟේ රැලි වැටෙන්න අන්නසගෙඩියයි. අනේ හදේ රැදියන්න අන්නසගෙඩි පහක් දාන්නකෝ. අනේ එහෙනම් මේනම් ගියේ අපි දාමුද මුතුවන් දත්තපලකට ලාවුළු ගැටි ටිකක්. අනේ එක නම් එපා අයියේ, ප්ලාස්ටික් දත් පහල්ලට ලාවුළු ඇදගන්න එකක් නෑ නේද? ඊයේ ගියේ ගෑනේ ඔක්කොටම 8200යි. පෙන්ෂන් එකම ඉවරයි නේද? අනේ ලස්සන වෙනවා නම් පෙන්ෂන් එක මොකද්ද අයියේ? මං ගියේ එන්න. ආගේ එන්න දෙයියන්ගේ පිටයි මුදලාරි. කොහොමද මේ කැන්ඩ සිරිගේ මාකටින්? කෑ ගෙඩියක් අහන් තව. මේ වගේ වයිති හිරු පටිරෝල් වලින් විතරමයි ඈ.